සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද get started එකක් ගන්නෙ මේ C# programming වලට කියලා. ඒකට ඉතින් අපිට IDE එකක් ප්‍රධාන වශයෙන් ඕන වෙනවා. අපි ඒවා ඉස්සරහට ගිහින් කතා කරමු. හරි. ඔයාලට මතක ඇති අපි introduction එක කතා කරා. එතකොට අද කතා කරන්න යන්නේ get started එක. හරි. මුලින්ම අපි කතා කරමු IDE එකක් ගැන. ඉතින් මේකට අපිට IDE එකක් ඕන වෙනවා. මේක තමයි ලේසිම විදිහ C# කෝඩ් කරන්න. ඊට පස්සේ IDE කියන එකේ තේරුම තමයි integrated development environment. අපි මේක කෝඩ් එක එඩිට් කරන්න වගේම කම්පයිල් කරන්න යූස් කරනවා මේ IDE එක. හරි. ඊට පස්සේ මේ ටියුටෝරියල් එකේදී අපි පාවිච්චි කරන එකම IDE එක තමයි Visual Studio Community version එක. මේක Microsoft ලගේ official website එකෙන් download කරගන්න පුළුවන්. එහෙනම් අපි ගිහින් බලමු කොහොමද මේක download කරගන්නේ කියලා. හරි. මේ විදිහට browser එකට ඇවිල්ලා ඔයා මෙන්න මේ search bar එකේ search කරන්න Visual Studio download. මේ විදිහට search කරලා enter කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයා එන පළවෙනි link එකට යන්න ඕනේ. මේ උඩම තියෙන link එකට. මෙතන පල්ලෙහා තියෙනවා Visual Studio Code කියලා. code නෙමේ නිකන් Visual Studio කියන එකට යන්න ඕනේ පළවෙනි link එකට. හරි. එතකොට මේ වගේ page එකකට තමයි අපිව navigate වෙන්නේ. ඊට පස්සේ අපි මෙතනින් පහළට ගිහිල්ලා මෙතන තියෙනවා versions 3ක්. Visual Studio 2022 තමයි download කරගන්න තියෙන්නේ. Community, Professional, Enterprise කියලා version 3ක් තියෙනවා. මේකෙන් ඔයා download කරගන්න ඕනේ මෙන්න මේ free download කියලා තියෙන තැන Community කියන එක මෙන්න මේ විදිහට click කරන්න. එතකොට Visual Studio download වෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන්. download process එක යනවා. මම කලින් download කරලා install කරලා තියෙන නිසා මම මේක close කරගන්නවා. හරි. ඊට පස්සේ download කරලා install කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ Visual Studio installer කියන එක open වෙනවා. මේකෙදි ඔයාලා අපේ C# code කරන්න අවශ්‍ය වෙන විදිහට මෙන්න මෙතන තියෙනවා .NET desktop development කියලා. මෙන්න මේක උඩින් ටික් එකක් දාන්න. ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. මොකද ඒක කරේ නැත්නම් අපිට C# code කරන්න compile කරන්න බැරුව යනවා. මේ ඉතුරු දේවල් කිසිම දෙයකට ටික් කරන්න යන්න එපා. .NET desktop development කියන එකට ටික් එකක් දාලා මෙන්න මේ පැත්තේ තියෙන install while downloading කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පුළුවන් download කරන්න. මේක සම්පූර්ණ online installation එකක් විදිහට තමයි යන්නේ. ඊට පස්සේ මම මෙතන close කරලා පෙන්නන්නම්. මගේ දැනට install කරලා තියෙන්නේ Visual Studio Community 2019. ඊට පස්සේ මට මේ available වලට ගිහින් බලා ගන්න පුළුවන්. මෙතන 2022 available තියෙනවා. ඉතින් ඔයාලට download කරාට පස්සේ මෙතන install කියන category එකේ මෙන්න මේ community 2019 කියන version එක පෙන්නයි. හරි. එහෙනම් මොන හරි ගැටලුවක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න මම උත්තර දෙන්නම්.